ආයුබෝවන්. නිරූපණ ශිල්පිනියක් වගේම නිවේදිකාවක් විදිහටත් කටයුතු කරන නර්මදා යාපා කියන්නේ කවුරුත් ආදරය කරන ජනප්‍රිය තාරකාවක්. දරුදෙනෙක්ගේ අම්මා කෙනෙක් වුණු නර්මදා ඇයගේ අලුත්ම ආදර කතාව ගැන පසුගිය දවසක පළවෙනි වතාවට හෙළි කර තිබුණා. කොහොම වුණත් ඒ කවුද කියන එක නම් ඇය තාම කිව්වේ නැහැ. ඒ අතරතුර නර්මදාගේ ස්ටෝරි වලටත් ලස්සන ඡායාරූප එහෙම එකතු වෙනවා. මේ දවස්වල යන ඔනරබල් රැලට නර්මදාත් අහු වෙලා වගේ එස්ඒ ස්ටෝරි වලට එක් කරපු ඡායාරූපයක් අතරේ මෙහෙම කතාබහක් ගිහින් තිබුණා. කරන් ගියාද අම්මා. ආයමට කතා කරද්දී ඔනරබල් සුදුමැණික කියලා කතා කරන්න. ඕකේ. හාකෝ. මන් දොයි. එන්නකෝ ඔනරබල් සුදුමැණික. මට බඩගිනි. අම්මෝ ඒක. ඉතින් නර්මදා මෙසේ කතා කරන්නේ කාටද කියලා නම් අපි තාම දන්නේ නැහැ. ඒ ගැන දැනගත්තමත් ඔයාලව දැනුවත් කරන්නම් කියලා අපි පොරොන්දු වෙනවා. ඉදිරියේදීත් අපි කියන අලුත්ම තොරතුරු බලා ගන්න තාම ඔයාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එකක් ක්ලික් කරන්න.